ඉතින් අද වීඩියෝ එක කරන්න මම කල්පනා කරේ මේ දවස්වල ගොඩ දෙනෙක්ගේ eBay account suspend වෙන එක. ඉතින් එහෙම suspend වෙන්න හේතුව තමයි බහුතරයක් කරන්නේ YouTube එකට ගිහිල්ලා PayPal එක හදන වීඩියෝ එක බලනවා, eBay account එක හදන වීඩියෝ එක බලනවා, ඒ වගේම listing එක දාන විදිය ගැන වීඩියෝ එක බලනවා. ඉතින් මෙන්න මේ වීඩියෝස් තුන බලලා මුලින්ම කරන්නේ Tamanට හිතිච්ච item එකක් AliExpress එකෙන් හරි කොහෙන් හරි අරගෙන eBay එකේ list කරලා කියනවා eBay account එක suspend වුණා කියලා. ඉතින් එහෙම suspend වෙන එක ඇත්තටම හොඳ දෙයක් නෙවෙයි. ශ්‍රී ලංකාවේ account ගොඩක් මේ දවස්වල එක දිගට suspend වෙනවා. ඉතින් එහෙම වෙන්න හේතුව තමයි නැත්නම් එහෙම වෙන්න මම දකින ප්‍රධාන හේතුව තමයි ඕගොල්ලෝ මෙන්න මේ eBay එකේ පෙන්නලා දීලා තියෙන පොලිසි නැත්නම් eBay එකේ තියෙන නීති රීති පිළිබඳව අවබෝධයක් නැති එක. ඉතින් මම කල්පනා කරා අද ඉඳලා eBay එකේ තියෙන නීති රීති සම්බන්ධයෙන් ඕගොල්ලොන්ව දැනුවත් කරන්න වීඩියෝස් අරගෙන එන්න. ඒ කියන්නේ එක කැටගරි සම්බන්ධව eBay එකේ නැත්නම් eBay එකේ හැම කැටගරි එකකටම පොදු නීතියක් දක්වලා තියෙනවා. ඉතින් ගොඩ දෙනෙක් මේ නීති ගැන දන්නේ නැහැ. ඉතින් මම කරන්න යන්නේ මෙන්න මේ හැම කැටගරි එකකටම අදාළව eBay එකේ තියෙන නීති රීති අරගෙන ඒවා උදාහරණත් එක්ක සිංහලෙන් ඕගොල්ලොන්ට පැහැදිලි කරලා දෙන්න යන එක. මේ වීඩියෝ එක බලන ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එක subscribe කරලා මගේ channel එකත් එක්ක set වෙන්න. ඒ වගේම පල්ලෙහා තියෙන bell icon එක click කරලා ඔයාලට පුළුවන් මම ඊගාවට දාන වීඩියෝස් ඔයාලට දාපු ගමන්ම බලන්න. ඉතින් වැඩි පැහැදිලි කිරීමට කාලය ගත කරන්න හොඳ නැහැ. ඉතින් ඒක නිසා මම අද කතා කරන්න යන මාතෘකාව ගැන පොඩි හැඳින්වීමක් කරන්නම්. ඉතින් අද කතා කරන්න යන්නේ eBay එකේ තියෙන knife policy එක ගැන. නැත්නම් eBay එකේ පිහිවිකිනීම සම්බන්ධයෙන් තියෙන නීති රීති මාලාව ගැන. ඉතින් eBay එකේ තියෙන නැත්නම් හොඳ කැටගරි එකක් විදියට නැත්නම් හොඳ ටයිටල් එකක් විදියට මෙන්න මේ පිහි නැත්නම් knife කියන ටයිටල් එක හඳුන්වන්න පුළුවන්. ඉතින් eBay එකේ drop shipping වලට direct shipping වලට පිහි විකුණන අය ගොඩක් මම දැකලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ eBay එකේ පිහි විකුණන්න ගිහිල්ලා නැත්නම් පිහි drop shipping කරලා suspend වෙච්ච අයත් දැකලා තියෙනවා. ඉතින් අද වීඩියෝ එක ඕගොල්ලෝ වෙනුවෙන්ම හදපු එකක්. ඉතින් අපි eBay එකටම ගිහිල්ලා බලමු eBay එකේ පිහි විකිණීම සම්බන්ධයෙන් දක්වලා තියෙන නීති රීති මොනවද කියන එක. නීති රීති ගැන ඔගොල්ලොන්ට පොඩි පැහැදිලි කිරීමක් කරන්න කලින් eBay එකේ help and contact එකට ගිහිල්ලා අපි බලමු eBay එකේ site එකේ මෙන්න මේ පිහි සම්බන්ධ තියෙන නීති රීති දක්වලා තියෙන්නේ කුමන ආකාරයෙන්ද කියලා. ඉතින් මම මුලින්ම help and contact කියන එක මෙතනින් open කරගන්නම්. මේක මෙතනින් open කරගෙන මෙතන මම search කරන්නම් KNIVES nice කියලා. ඊට පස්සේ මෙතන මුලින්ම පෙන්නලා තියෙනවා knife policy කියලා. මම මේක open කරගෙන ඉන්නම්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ knife policy එක නැත්නම් eBay එකේ පිහි විකිණීම සම්බන්ධයෙන් තියෙන නීති රීති පද්ධතිය මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් open කරගන්න. ඉතින් ඒක open කරගත්තට පස්සේ ඒකේ මුලින්ම පෙන්නලා දීලා තියෙනවා ඔයාට බෑ eBay එක අනුමත නොකරපු කිසිම පිහි වර්ගයක් eBay එක ඇතුලේ විකුණන්න. ඉතින් එයාලා එහෙම කරන්නේ එයාලා හිතනවා මිනිස්සුන්ගේ ආරක්ෂාව ගැන ගොඩක්. ඒවා සැලකිල්ලටගෙන ඔයාට මේ පල්ලෙහා දාලා තියෙන පිහි වර්ගය හෝ එම පිහි වර්ගවලට සමාන කිසිම පිහි වර්ගයක් eBay එක ඇතුලේ විකුණන්න බෑ කියලා eBay එකේ site එකෙන්ම කියනවා. ඉතින් අපි බලමු මොනවාද පිහි වර්ග ටික කියලා. ඉතින් මෙන්න මෙතන එකින් එක දක්වලා තියෙනවා eBay එක ඇතුලේ විකුණන්න තහනම් පිහි වර්ග මොනවද කියලා. ඉතින් දැන් මේක මේ විදිහට නම දැක්කට පස්සේ ඔයාලා ශ්‍රී ලාංකිකව විදිහට ඔයාලා දන්නේ නැහැ මේ ටයිටල් එක සම්බන්ධ නැත්නම් මේ ටයිටල් එකට අදාළ පිහිය මොකක්ද කියලා. ඉතින් මම ඒකට මම මුලින්ම මගේ ස්ලයිඩ් එක ඕපන් කරගන්නම්. එකින් එක මේවා පෙන්නන්නම්. ඒ වගේම මේ වගේ එකක් ඔයාගේ අතින් වැටුණොත් නැත්නම් ඔයා මේ වගේ එකක් දැම්මොත් මොකක්ද වෙන්නේ කියලාත් මම අන්තිමට කතා කරන්නම්. ඉතින් ඔන්න තියෙනවා eBay එකේ පිහි විකිණීම සම්බන්ධව දක්වලා තියෙන නීති රීති මාලාවට අදාළව එයාලා අනුමත නොකරන පිහි වර්ග ටික. ඉතින් මුලින්ම තියෙනවා automatic knife කියලා එකක්. ඉතින් මේ තියෙන්නේ අර automatically මේ පිහිය අර
පල්ලෙහා ඉඳලා එකපාරට උඩට එන පිහිය. ඉතින් මේක විකුණන්න බෑ කියලා යාලා කියනවා. ඊට පස්සේ පෙන්වලා දීලා තියෙනවා බටර්ෆ්ලයි නයිෆ් එක. මේ ෆොටෝ එක දැක්කම ඔයාලට හිතා ගන්න පුළුවන්. දැන් මේ ෆොටෝ එකේ නැත්තම් මේ ස්ලයිඩ් එකේ පෙන්වලා තියෙන එකම නෙවෙයි මේ හා සමාන කිසිම පිහි වර්ගයක් ඔයාට eBay එක ඇතුලේ විකුණන්න බෑ. ඉතින් ඔන්න තියෙනවා බටර්ෆ්ලයි නයිෆ් එක. ඉතින් මේක දාන්න හිතන් ඉන්නවා නම් ඔයාලා මේක දාන්න එපා. ඔන්න ඊට පස්සේ තියෙනවා ඩුවල් ඇක්ෂන් නයිෆ් කියලා එකක්. ඉතින් මේකත් eBay එක ඇතුලේ දාන්න එපා. ෆොටෝ එක දැක්කම බලන්න මේ හා සමානව කිසි දෙයක් තියෙනවද දාන්න හිතන් ඉන්නවද? ඒ කිසි දෙයක් දාන්න එපා. ඊට පස්සේ එක තියෙනවා gravity knife කියලා එකක්. ඉතින් මේකත් බැලු බැලමටම පේනවා. ඉතින් මේක ගන්නේ එළවලු කපන්නවත් ඒ වගේම මේ ගෙදර දොර කටයුතු සඳහා නෙවෙයි මිනිහෙක්ට හානියක් කරන්න ගන්න පිහි වර්ගයක් කියලා තමයි මේවා සෙල් කරන්න නොදෙන්නේ. ඔන්න ඊට පස්සේ තියෙනවා out the front knife නැත්නම් OTF knife කියලා. ඉතින් මේකත් පාවිච්චි කරන්නේ මිනිසුන්ට හානියක් කරන්න. මේකත් සෙල් කරන්න නැත්නම් මේ වර්ගයේ මේ පිහියම නෙවෙයි මේ හැඩයට සම්බන්ධ මේ හැඩයට සමාන කිසිම පිහි වර්ගයක් eBay එකේ සෙල් කරන්න එපා. ඔන්න ඊට පස්සේ තියෙනවා තව වර්ගයක් පැරට්‍රොපර් නයිෆ් කියලා. මේකත් ගොඩක් ඇහැට හුරු පුරුදු නයිෆ් වර්ගයක් නැත්නම් පිහි වර්ගයක්. මේකත් පාවිච්චි කරන්නේ ජීවිත හානි කටයුතු සඳහා. ඉතින් මේකත් eBay එක ඇතුලේ සෙල් කරන්න යන්න එපා. ඔන්න ඊට පස්සේ තියෙනවා මෙන්න මේ ෆෂ් නයිෆ් කියලා එකක්. මේකත් අර අත් දෙකට දාලා මේකත් අර ෆයිට් වලට නැත්තම් ජීවිත හානි සිදු කරන්න නැත්තම් මිනිස්සුන්ට හානි කරන්න ගන්න පිහි වර්ගයක්. ඉතින් මේකත් දාන්න යන්න එපා. ඔන්න ඊට පස්සේ තියෙනවා ස්විච් බ්ලේඩ් නයිෆ් කියලා. ඒ කියන්නේ අර අපි ලංකාවේ මාකට් එකෙත් ගොඩක් දකින පිහි වර්ගයක්. අර පිහිය මෙහෙම නවලා තියන්න පුළුවන්. බටන් එක ප්‍රෙස් කරාට පස්සේ ඒක එකපාරට දිගෑරෙනවා. ඉතින් මේ වර්ගෙත් සෙල් කරන්න යන්න එපා. ඔන්න ඊට පස්සේ තියෙනවා ෂෝට් කේන්ස් කියලා එකක්. මේක නම් ඇත්තටම කඩුවක් වගේ අයිටම් එකක්. ඉතින් ලොකුවට විස්තර කියන්න මම දන්නෙත් නැහැ. ඒ කියන්නේ මේ අයිටම් එක සම්බන්ධයෙන් තියෙන details. ඉතින් ඒක නිසා මේකත් සෙල් කරන්න යන්න එපා. ඊට පස්සේ තියෙනවා spring associated knife. මේකත් බැලු බැලමටම ඔයගොල්ලොන්ට හිතා ගන්න පුළුවන් මේ වගේ ඒවත් සෙල් කරන්න යන්න එපා. ඒ කියන්නේ අර ස්ප්‍රින් එකක් ආධාරයෙන් මේ පිහර කලින් එක වගේම අර දිගෑරෙන එකක්. මේකත් සෙල් කරන්න යන්න එපා. ඊට පස්සේ තියෙනවා hidden or disguised knife කියලා. ඒ කියන්නේ දැන් අර බැලු බැලමට මේක පිහියක් නෙවෙයි. නමුත් යම්කිසි තියෙන අයිටම් එකක් නැත්තම් භාණ්ඩයක් ඇතුලේ තියෙන පිහියක් නැත්තම් හැංගිච්ච පිහියක්. ඉතින් මේ වර්ගත් eBay එක ඇතුලේ සෙල් කරන්න යන්න එපා. ඉතින් දැන් මම මෙතන පෙන්නුවා පිහි වර්ග ප්‍රධාන වශයෙන් මේයාලා තහනම් කරලා තියෙන පිහි වර්ග කීපය. ඉතින් ඔයාලා පිහියක් දාන්න යද්දී චුට්ටක් බලන්න ඒ පිහිය පාවිච්චි කරන්නේ මිනිහෙක්ට හානියක් කරන්න නම් බැලු බැලමට මේක හිතා ගන්න පුළුවන්නේ. ඉතින් ඒක මිනිහෙක්ට හානියක් කරන්න පාවිච්චි කරන පිහියක් නම් ඒක eBay එක ඇතුලේ දාන්න යන්න එපා. ඒ වගේම මම මෙතන උදාහරණ වලට ගත්ත පිහි වලට සමාන පිහි කිසිම දෙයක් eBay එක ඇතුලේ දාන්න යන්න එපා. ඉතින් අනිත් දේ තමයි කතා කරන්න ඕන දේ ඔයා මේ වගේ ඒවා දැම්මොත් නැත්නම් eBay එක ඇතුලේ දැනටත් මේ පිහි වර්ග තියෙනවානේ. නමුත් මේ පිහියකට නැත්නම් මේ පිහි හා සම්බන්ධ දෙයක් සම්බන්ධව කවුරු හරි ගැටලුවක් ඉදිරිපත් කරොත් නැත්නම් රිපෝට් එකක් ගැහුවොත් මොකක්ද වෙන්නේ කියලාත් මේ පොලිසිය එකේම සඳහන් කරලා තියෙනවා. මම ඒ ගාවට ගන්නම් ඒ කතන්දරේ. ඔන්න කියනවා ඔයා මේ පෙන්වලා දීලා තියෙන නීතියට අනුගත නොවුනොත් ඔයාගේ ඒ දාලා තියෙන ලිස්ටිං කැන්සල් කරන්න eBay එකට පුළුවන්. මේක තමයි යාලට ගන්න පුළුවන් සරලම දේ. නැත්නම් කරන්න පුළුවන් සරලම දේ. ඊට පස්සේ කියනවා ඔයා දාලා තියෙන ප්‍රොඩක්ට් එක Google හෝ වෙනත් බ්‍රවුසර් එකකින් සර්ච් කරාම එන්නේ නැති වෙන්න search result වලින් අයින් කරනවා කියලා. ඔන්න ඊට පස්සේ කියනවා lowering seller rate. ඒ කියන්නේ ඔයාගේ seller rate එක පල්ලෙහාට වැටෙන්න පුළුවන් කියලා කියනවා. ඒ වගේම හැමෝටම මේ දවස්වල සිද්ධ වෙන දෙයක් තමයි account එක restrict වෙන එක. ඔයාගේ buying or selling නැත්නම් මේ දෙකම restrict වෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ දක්වලා තියෙනවා ගන්න පුළුවන් දරුණුම action එක ඔයාගේ account එක suspend කරන්න පුළුවන් කියලා. ඉතින් මේ දක්වලා තියෙන නීති රීති සහ මේවට අනුගත නොවුනොත් මොකද්ද වෙන්නේ කියන එක තමයි මට මේ මෙතනින් පෙන්වන්න අවශ්‍ය වෙලා තිබුණේ.
ඉතින් මම හිතනවා eBay එකේ පිහිවිකිනීම සම්බන්ධයෙන් තියෙන නීති රීති පිළිබඳව ඕගොල්ලොන්ට පැහැදිලි අවබෝධයක් උදාහරණත් එක්ක පෙන්නපු නිසා යන්න ඇති කියලා. ඉතින් ඕගොල්ලෝ දැනුවත්ව හෝ නොදැනුවත්ව මෙන්න මේ දේවල් කරා නම් මේ දේවල් පුළුවන් තරම් ඉක්මනට රිමූව් කරන එක හොඳයි. මොකද අවදානමක් තියෙන දෙයක් නිසා. ඉතින් මොකටද දැන අමාරුවේ වැටෙන්නේ. ඉතින් මට අද වීඩියෝ එකෙන් අරන් එන්න ඕනුනේ පිහිවිකිනීම සම්බන්ධයෙන් තියෙන නීති රීති මාලාව. ඉතින් eBay selling කරන වාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් ඒ වගේම මම ඉස්සරහටත් මෙන්න මේ වගේ එක මාතෘකා සම්බන්ධයෙන් eBay එක පෙන්වලා දීලා තියෙන නීති රීති ඕගොල්ලොන්ට සිංහලෙන් උදාහරණත් එක්ක අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් එතකන් ගිහින් එන්නම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.